හොඳයි හැමෝටම ආයුබෝවන්. ඉතින් අද ඔයගොල්ලෝ එකතු වෙලා තියෙන අපේ Principles of Management course module එකේ දෙවෙනි lesson එකත් එක්ක Evaluation of Management thought. ඉතින් වීඩියෝ එකට එහෙම නැත්නම් පාඩමට යන්න කලින් මම ඔයගොල්ලන්ට මතක් කරනවා. තාම ඔයගොල්ලෝ අපේ EduCeylon YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් ඒක මතක් කරන ගමන් අපි යමු අපේ Principles of Management course module එකේ දෙවෙනි lesson එකට Evaluation of Management thought. ඉතින් මේ පාඩමෙන් ඇත්තටම ගත්තොත් එහෙම අපි කතා කරන්නේ management කියන subject එක. එහෙම නැත්නම් management කියන මේ field එක කොහොමද අතීතයේ ඉඳන් මේ වෙනකම් විකාශනය වුණේ කියන එක. හොඳයි එහෙනම් අපි බලමු intended learning outcomes මොනවද මේ වීඩියෝ එක එහෙම නැත්නම් මේ පාඩම අවසානයේ ඔයගොල්ලන්ගේ දැනුමට එකතු කරගන්න තියෙන හිත ඔයාලා මොනවාද මේ වීඩියෝ එකෙන් ඔයාලා ඉගෙන ගන්න කියන එක අපි මෙතනින් කතා කරන්නේ. ඉතින් ඉස්සෙල්ලාම we will discuss about why knowledge of evaluation of management theories is important to managers. Then after we will discuss about the explaining the contributions of classical school of management, behavior school of management science, and system and school and contingency approach to the development of management theory. Then after we will discuss about the distinguish and compare these contribution to the development of management. ඉතින් මේක සම්පූර්ණ කතා කරන්නේ මේ එක behavior schools තියෙනවා. එහෙම නැත්නම් අපි මේවට කියන management approach කියලා. ඒ කියන්නේ අපි management කරන ක්‍රියාවලිය එහෙම නැත්නම් management කියන මේ subject එක කොහොමද develop වෙන්නේ. එතකොට එක stages තියෙනවා. ඒකට අතීතේ ඉඳන් මේ වෙනකොට අපි අද භාවිතා කරන එහෙම නැත්නම් මේ modern management concepts කොහොමද evaluate වෙලා ආවේ අතීතේ ඉඳන් මේ වෙනකොට කියන දේවල් තමයි අපි මේකෙදි කතා කරන්නේ. then after එහෙනම් අපි බලමු පළවෙනි තැන history of management. ඉතින් ඉස්සෙල්ලාම අපි ඉගෙන ගන්න ඕනේ the value of history. People who ignore the past are distinct to relive it. ඉතින් අපි කියනවා ඉතින් සාමාන්‍යයෙන් අතීතයේ කියන දේ ඇත්තටම අපි ඉගෙන ගන්න ඕනේ නැත්නම් අපි යම්කිසි ඕනම දෙයක අපි දෙයක් ස්ටඩි කරනවා නම් ඒ ස්ටඩි කරන දේ සම්බන්ධව ඒකේ අතීතයේ කොහොමද තිබ්බේ කියන එක අපි ඉගෙන ගන්නට අවශ්‍යයි. A person unaware of mistakes made by others is likely to repeat them. ඒ වගේම තමයි අපි දැන් මැනේජ්මන්ට් ඉගෙන ගත්තී සමහරක් වෙලාවට අතීතයේ යම් වැරදි වෙච්ච තැන් තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් වැරදි concepts තියෙන්න පුළුවන්. ඉතින් ඒ දේවල් අපි ඉගෙන ගත්තේ නැත්නම් මොනවාද මේ වැරදි දේවල් එහෙම නැත්නම් ඒ දේවල් අපිට භාවිතයේදී එන්න අපිට තේරෙනවා මේ දේවල් තවදුරටත් භාවිතා කරන්න බැහැයි කියන එක. ඉතින් ඒ දේවල් ඉගෙන ගත්තේ නැත්නම් අපි සමහරක් විට ඒ වැරද්ද නැවතත් කිරීමේ ප්‍රවණතාවයක් ඇති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ දේවල් නැවතත් අපි කරන්න පුළුවන්. ඉතින් ඒක තමයි අපි කියන්නේ. අන්න ඒක නිසා තමයි අපි අතීතයේ ඉගෙන ගැනීමේ වටිනාකම ගැන කතා කරන්නේ. then after management theories අපි ගැන කතා කරනවා. management theories කියලා ගත්තාම අපි අපේ lesson එකේදී අපි කතා කරන්නේ අපි කතා කරන management theories එහෙම නැත්නම් approaches ගැන. එතකොට management theories එහෙම නැත්නම් approaches ගැන කතා කරද්දී අපිට හම්බ වෙනවා classical management approach ඉස්සෙල්ලාම. then after we will discuss about the behavioral management approach, and in third we will discuss about the quantitative management approach, and in the fourth we have system approach, and then after we have the contingency approach, and sixth one is quality management approach. ඉතින් මේව තමයි management approaches එහෙම නැත්නම් theories විදියට අතීතේ ඉඳන් මේ වෙනකොට ඩෙවලොප් වෙලා තියෙනවා. ඉතින් ඉස්සෙල්ලාම අපිට හම්බෙන්නේ classical management approach එක. ඊගාවට අපිට behavioral management approach එක හම්බෙනවා. ඊට පස්සේ අපිට හම්බෙනවා තුන්වෙනි එක තමයි quantitative management approach. ඊට පස්සේ අපිට හම්බෙන්නේ systematic approach. ඊට පස්සේ අපි ඉගෙන ගන්නවා එහෙම නැත්නම් අපිට හම්බෙනවා contingency approach, and අපිට අවසාන වශයෙන් quality management approach අපිට හම්බ වෙනවා. ඉතින් අපි බලමු ඉස්සලා මොකද්ද මේ classical management theory එහෙම නැත්නම් classical management approach කියලා කියන්නේ. ඉතින් මේකට සමහරක් වෙලාවට management theory කියලා කියනවා, management approach කියලා කියනවා, එහෙම නැත්නම් management school කියලාත් අපි හඳුන්වනවා මේ එක theories. ඉතින් ඉස්සෙල්ලාම classical management theory එකක් කියලා කියන්නේ according to the definition given, a theory that focused on finding one best way to perform and manage tasks. ඉතින් classical management approach එකේදී ඇත්තටම consider කරන්නේ අපි යම්කිසි දෙයක් කළමනාකරණය කරද්දී නැත්නම් යම්කිසි ක්‍රියාවලියක් සිද්ධ කරද්දී ව්‍යාපාරයක වෙන්න පුළුවන්, වෙනත් සංවිධානයක වෙන්න පුළුවන්. ඒ යම් ක්‍රියා කරද්දී ඒ ක්‍රියාව අපි සම්පූර්ණ ක්‍රියාව එක කාණ්ඩ වලට බෙදා ගන්න. කියන්නේ කොටස් වලට බෙදාගෙන ඒ සෑම කොටසක් කරන්න හොඳම මෙතඩ් එක හොයා ගන්නවා. ඒ කියන්නේ එක මෙතඩ් එකක් කරන්න, එහෙම නැත්නම් එක process එකක් කරන්න අපිට තියෙන හොඳම මෙතඩ් එක මොකද්ද? one best way කියන එක අපි හොයා ගන්නවා. ඊට පස්සේ ඒක තමයි අපි දිගටම perform කරන්න කියන එක තමයි මේ classical management theory එකෙන් ඇත්තටම ආවේ. ඉතින් conceptualize
organization as a machine and workers as cogs with those machines. ඉතින් එතකොට අතරම මේකෙදි organisation එකක් කියන එක හඳුනාගෙන නැත්නම් organisation එකකදී හඳුන්වද්දී ඉතින් හඳුනාගෙන තියෙන්නේ organisation එක කියන්නේ machine එකක් විදිහට. නැත්නම් මොකක් හරි ක්‍රියාවක් කරන එක machine එකක් විදිහට තමයි හඳුනාගෙන තියෙන්නේ. ඊට පස්සේ ඉතින් ඒ වගේම මේ machine එකක් විදිහට හඳුනාගත්ත අතර ඒ ව්‍යාපාරය ඇතුළේ ඉන්න workers එහෙම නැත්නම් වැඩ කරන ප්‍රජාව හඳුනාගන්නේ ඒ machine එකේ තියෙන එක එක කොටස් වශයෙන්. එහෙම නැත්නම් අපි ඒකෙදී අර humanistic view නැත්නම් මේ මානව සම්පත කියන එක අර මානව බේස් එකෙන් එහෙම නැත්නම් human base එකෙන් අපි හිතන්නේ නැතුව මේක machine එකක් නැත්නම් system එකේ තියෙන යම්කිසි කොටසක් විදිහට තමයි හිතලා තමයි අපි manage කරන්නේ මේ classical management approach එක නැත්නම් classical management theory එකේදී. ඉතින් තවදුරටත් classical management theory එක ගැන කතා කරනවා නම් it is originated during England's industrial revolution drawn at the 20th century. ඉතින් ඒ වගේම තමයි ඉතින් මේ classical management approach එක සාමාන්‍යයෙන් එංගලන්තයේදී ඉන්ඩස්ට්‍රියල් රෙවොලුෂන් නැත්නම් කර්මාන්ත විප්ලවයේ කාලෙදි තමයි මේක හොයාගෙන තියෙන්නේ නැත්නම් මේක ඉමර්ජ් වෙලා තියෙන්නේ ඒ වගේම තමයි 20 වෙනි සීවසම වෙනකොට මේ මැනේජ්මන්ට් තියරි එක අතහරින්න එහෙම නැත්නම් ඒක වෙනස් වෙන්නට භාජනය වෙලා තියෙනවා. ඉතින් machine power was substituted for human power which made it more economical to manufacture goods in factories rather than at home. ඉතින් මේකෙදි අතන machine power එක එහෙම නැත්නම් මේ අපි යම්කිසි යාන්ත්‍රික බලය මානව බලයට වෙනුවට යාන්ත්‍රික බලය එතනදී ප්‍රයෝජනයට ගන්න අරන් තියෙනවා. ඉතින් එහෙම නැත්නම් යාන්ත්‍රික බලය මානව බලය වෙනුවට සබ්ස්ටිටියුට් එකක් විදිහට භාවිතා කරලා තියෙනවා. ඉතින් මේ classical management theory එකේදී ඊට පස්සේ manufacturers began mass production goods in factories and textile industry was among the first as large scale business. ඉතින් manufacturers ලා මේ කාලේ තිබුණු නිෂ්පාදකයෝ mass production එහෙම නැත්නම් මහ පරිමාණ නිෂ්පාදන ක්‍රියාවලියට ඒගොල්ලන්ගේ භාණ්ඩ මහ පරිමාණ නිෂ්පාදන ක්‍රියාවලියට ගිහිල්ලා තියෙන ඒ වගේ තමයි. ඉතින් ඒ කාලේ textile industry එක එහෙම නැත්නම් මේ රෙදිපිලි කර්මාන්තය තමයි මේ කර්මාන්ත අතුරෙන් ඉදිරියෙන්ම තිබිලා තියෙන කර්මාන්තයක් විදිහට හඳුනාගන්නේ. Focus attention on how business should be operated. ඉතින් මේකද ගොඩක් වෙලාවට focus වෙලා තියෙන්නේ එහෙම නැත්නම් අවධානය යොමු කරලා තියෙන business එකක් කොහොමද operate කරන්න ඕනේ කියන එක. එහෙම නැත්නම් business එක හරියට operate කරන්න ඕනේ කොහොමද කියන එක ගැන තමයි මේ theory එකේදී focus වෙලා තියෙන්නේ. mainly ඒ වගේ තමයි focus on finding the one best way. ඉතින් අර මම කියපු කලින් කිව්වා වගේ යම්කිසි ක්‍රියාවක් සිද්ධ කරති ඒ ක්‍රියාව කරන්න තියෙන හොඳම විදිහ තමයි මේකෙදි find out කරන්නේ. ඉතින් ඊට පස්සේ ඒ හොඳම විදිහ තමයි දිගටම භාවිතා කරන්නේ mass production වගේ production එකක් කියද්දී. එහෙම නැත්නම් මේ classical management theory එකේදී manage කරන්නේ. Then after the need for formal theories to guide managers in running these large organizations had arrived. ඉතින් ඒ වගේ තමයි ඊට පස්සේ formal theories කොහොමද managers ලා මේ large organizations manage කරද්දී මොකක් හරි මොන වගේ theories දෙගොල්ලෝ use කරන්න ඕනේ කියන එක ගැන අවශ්‍යතාවය මෙතනදී මතුවලා තියෙනවා. Consist of two branches scientific management and administrative management. ඉතින් මේ classical management ගැන කතා කරද්දී අපිට හම්බ වෙනවා scientific management සහ administrative management කියන එක. ඉතින් එතකොට මතක තියාගන්න මේ scientific management and administrative management කියන්නේ classical management theory එක ඇතුලේ තියෙන concept දෙකක්. ඊට පස්සේ අපි බලමු මොකද්ද මේ classical scientific school and classical administrative. ඉතින් classical management theory එකේ ඇතුළේ තියෙන එකක් තමයි classical scientific school එක සහ අනිත් එක තමයි classical administrative school. ඉතින් classical scientific school කියන එකේදී ඇත්තටම focus එක අපි ගන්න focus on the manufacturing environment. කියන්නේ manufacturing අපි නිෂ්පාදන මේ පරිසරය ගැන කතා කරද්දී තමයි කතා කරන්න තමයි මේ scientific school එක යොදාගෙන තියෙන්නේ. ඉතින් මේක concern with improving the performance of individual workers. ඉතින් මේකෙදි scientific school එකේදී ඒගොල්ලෝ ගොඩක් වෙලාවට සලකා බලලා තියෙන්නේ individual workers. ඒ කියන්නේ තනි පුද්ගලයන් එහෙම නැත්නම් තනි ශ්‍රම බාලකයේ ඉන්න තනි කෙනාගේ performance එක කොහොමද improve කරන්න කියන එක ගැන තමයි මේ classical scientific school එකේදී කතා කරන්නේ. Then after classical administrative school එකට આવොත් එහෙම emphasize the flow of information and how organizations should operate. ඉතින් administrative school එක අපි කියද්දී ඉතින් මේකේ පරිපාලනය කොහොමද වෙන්න ඕනේ කියන එක. ඉතින් එතනදී අතන පරිපාලනය වෙන්න ඕනේ කොහොමද කියන ගැන කතා කරද්දී ගොඩක් වෙලාවට කන්සර්න් කරලා තියෙන්නේ කොහොමද ඉන්ෆෝමේෂන්ස් කොහොමද ෆ්ලෝ වෙන්නේ. එහෙම නැත්නම් ඉන්ෆෝමේෂන්ස් ගලාගෙන යන්න ඕනේ කොහොමද ඕගනයිසේෂන් එක ඇතුලේ කියන එක සහ ඕගනයිසේෂන් එක කොහොමද ඔපරේට් කරන්න ඕනේ කියන එක සම්බන්ධව කතා කිරීම තමයි classical administrative school එකේදී සිද්ධ කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි යනවා scientific management theory එකට. ඉතින් scientific management theory ගැන කතා කරද්දී productivity emerges as a serious business problem. ඉතින් productivity එක කොහොමද මේ ව්‍යාපාරයක් එහෙම නැත්නම් ඕගනයිසේෂන් එකක්
එකක් run කරද්දී කොහොමද මේ එකේ organisation එකේ productivity එක ගැන තමයි ලොකු concern එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඒක ව්‍යාපාරයේ තියෙන ලොකු ගැටලුවක් බවට පත් වෙලා තියෙනවා කොහොමද productivity එක වැඩි කරගන්නේ කියන එක. ඉතින් business was expanding and capital was readily available but labor was in short supply. ඉතින් business එතකොට දැන් අපි industrial revolution එක පටන් අරගෙන ඊට පස්සේ ඒක සිදු කරගෙන යද්දී classical management theory එකෙන් පස්සේ ඊට පස්සේ scientific management theory එකදී කරන්නේ ඇත්තටම දැන් බිස්නස් එකක් පටන් ගත්ත පස්සේ බිස්නස් දැන් එන්න ව්‍යාපාරය එක්ස්පෑන්ඩ් වෙන්න ගන්නවා. නැත්නම් ඉන්ඩස්ට්‍රීස් එක්ස්පෑන්ඩ් වෙන්න ගන්නවා. ඉතින් එතකොට එක්ස්පෑන්ඩ් වෙද්දී ඒගොල්ලන්ට කැපිටල් එහෙම නැත්නම් ප්‍රාග්ධනය. ඒ කියන්නේ අපි ප්‍රාග්ධනය කියලා මෙතනින් ගන්නෙ ඇත්තටම යාන්ත්‍රික ප්‍රාග්ධනය එහෙම නැත්නම් ස්ථාවර නැත්නම් භෞතික එහෙම නැත්නම් භෞතික කියන්නේ ඒ කියන්නේ යාන්ත්‍රික වශයෙන් හෝ වෙනත් සම්පත් වශයෙන් මානව සම්පත නැතුව අනිත් සම්පත් ඉතින් ඇත්තටම readily available කොහොමද තියෙනවා but labor was in short supply. හැබැයි හොඳ ශ්‍රම බලකායක් ඇත්තටම තියෙන ශ්‍රම බලකායේ තියෙන හොඳ ශ්‍රම බලකායක තියෙන හිඟතාවය මෙතනදී මතුවලා තියෙනවා. So management began to search for ways to use existing labor more efficiently. ඉතින් එතකොට management එක නැත්නම් කළමනාකාරීත්වය ඒගොල්ලෝ හොයන්න පටන් අරන් තියෙනවා. හොඳ අපිට දැනට තිබෙන ශ්‍රම බලකාය කොහොමද මීට වඩා efficient විදිහට කොහොමද භාවිතා කරන්න කියන එක ගැන මේගොල්ලෝ ඊට පස්සේ concern කරලා තියෙනවා. Theorists began to focus on improving the performance of individual workers. ඉතින් ඊට පස්සේ ඉන්න මේ එක theoristලා එහෙම නැත්නම් මේකේ ඉන්න එක scientistලා එහෙම නැත්නම් මේ සම්බන්ධව ඉන්න පුරෝගාමීන් ඉතින් මේගොල්ලෝ හොයන්න පටන් අරන් තිනවා කොහොමද මේ individual workers ලාගේ performance එක වැඩි කරන්නේ කියන එක ගැන ඒගොල්ලෝ concern කරන්න පටන් අරන් තිනවා. This leads to the development of scientific management. ඉතින් මේකෙන් scientific management කියන theory එක develop වෙන්න තමයි මේක බලපාලා තියෙන්නේ. Deals with the job of individual employees. ඉතින් scientific management theory එක ඇත්තටම individual employees ලගේ තියෙන කාර්යයන් පිළිබඳව තමයි මේකෙදි ගොඩක් අපි සලකා බලන්නේ. ඊට පස්සේ අපි ක්ලාසිකල් සයන්ටිෆික් ස්කූල් එකේදී අපිට හම්බ වෙනවා. ඉතින් ක්ලාසිකල් සයන්ටිෆික් ස්කූල් එක ගැන සාමාන්‍යයෙන් කතා කරන්නේ. ඉතින් එතකොට අපිට මේකේ හම්බ වෙන ප්‍රධාන කට්ටිය තමයි චාල්ස් බැබේජ්. නැත්නම් මේ ගැන ඉන්න පුරෝගාමීන් චාල්ස් බැබේජ්. ඊට පස්සේ ෆෙඩරික් W. ටේලර්. එහෙම නැත්නම් අපි කියන FW ටේලර්. ඊට පස්සේ ෆ්‍රැන්ක් ගිල්බර්ට් and ලිලියන් ගිල්බර්ට්. then after we have the හෙන්රි ගැන්ට්. ඉතින් ගැන්ට් chart එක ඔයගොල්ලෝ අහලා ඇති. ඒ වගේ දේවල් හදලා තියෙන්නේ. ඉතින් හෙන්රි ගැන්ට් කෙනෙක් කෙනා. ඉතින් ඒ වගේම තමයි FW ටේලර්. මෙයා තමයි අතනම් scientific ස්කූල් එක නැත්නම් ක්ලාසිකල් සයන්ටිෆික් ස්කූල් එකේදී ලොකු දෙයක් කරලා තියෙන්නේ මේ ෆෙඩරික් W නැත්නම් FW ටේලර්. ඊට පස්සේ අපිට අපි කතා කරන ඉස්සෙල්ලාම චාල්ස් බැබේජ් ගැන. මෙයා මොනවද කරලා තියෙන්නේ කියන එක අපි බලමු. මේ ක්ලාසිකල් සයන්ටිෆික් ස්කූල් එකේදී in 1832 1832 he has published the economy of machinery and manufacturers කියන book එක මෙයා publish කරනවා. ඉතින් ඒකේ තමයි conclude that definite management principle existed with broad applications and determined by the experience. ඉතින් එයා ඒකෙදි කියනවා management principles ගැන මෙයා කියලා තියෙනවා. ඉතින් management principles ගැන කතා කරද්දී මේකේ broad applications ඒ principles පුළුල් පරාසයක යොදවන්න පුළුවන් සහ those are determined by the experience. ඉතින් මේ දේවල් experience එකෙන් තමයි මේ principles එයා හඳුන්වා දීලා තියෙන්නේ. Principle of the division of labor among the persons who perform the work. ඉතින් මේකේ තියෙන ප්‍රධානම ප්‍රින්සිපල් එකක් විදිහට division of labor. එහෙම නැත්නම් ශ්‍රම විභජනය ගැන කතා කරනවා. ඉතින් ඒ වගේම තමයි ශ්‍රම විභජනය කරද්දී ඉතින් අපි ශ්‍රම එහෙම නැත්නම් අපි යම්කිසි කාර්යයක් යම් පුද්ගලයන්ට පවරලා ඊට පස්සේ ඒ කාර්ය හොඳටම කරන්න පුළුවන් විදියක් හොයාගෙන ඒක දිගින් දිගටම සිද්ධ කරගෙන යන එක තමයි මේ අපි division of labor එහෙම නැත්නම් මේ ප්‍රින්සිපල් එකේදී කතා කරන්නේ. then after අපිට හම්බ වෙනවා FW ටේලර් එහෙම නැත්නම් ෆෙඩරික් ටේලර් ගැන කතා කරන්න. ඉතින් father of scientific management. මෙයා තමයි scientific management එකේ පියා විදියට සැලකන්නේ. during the period 1856 and 1915. ඉතින් 1856ත් 1915ත් අතර කාලයේ තමයි මෙයාගේ දේවල් මෙයාගේ මේ සොයාගැනීම් සිද්ධ කරන්නේ. pursued 4 key goals believing more efficient and productive workforce. ඉතින් මෙයා හොඳ efficient සහ productive workforce එකක් ඇති කරගන්න අපිට තියෙන ඕන 4 key goals මෙයා දීලා තිනවා. එහෙම නැත්නම් goals 4ක් දීලා තිනවා. හොඳ efficient සහ productive workforce එකක් අපි achieve කරගන්නවා නම් මොනවද කරන්න ඕනේ කියන දේවල් 4ක් දීලා තිනවා. ඉතින් determine the quickest ways to perform tasks. ඉතින් ඒ වගේම තමයි මෙයා යම් කිසි task එකක් perform කරන්න හොඳම ක්‍රමය හඳුන්වා දීම ගැන සලකා බලලා එහෙම නැත්නම් හඳුන්වා දීම සිදු කරලා තියෙනවා මේ FW ටේලර් කියන කෙනා.
Then after Taylor's four principles of scientific management. අපි බලමු ඉතින් මොනවාද මේ principles හතර කියලා FW Taylor හඳුන්වා දීපු. එහෙම නැත්නම් scientific management වල තියෙන four principles විදිහට තමයි අපි මේක සලකන්නේ. ඉතින් පළවෙනි එක තමයි work method should be based on scientific observation. ඉතින් විද්‍යාත්මක විදිහට එහෙම නැත්නම් විද්‍යාත්මක කෝණයකින් මේ work methods තියෙන්න ඕනි කියලා කියනවා. ඉතින් not rules of thumb, give the guidance based on experience. ඉතින් මේක ඇවිල්ලා give the guidance based on experience. ඉතින් experience එක මත අපි යම්කිසි ක්‍රියාවලියක් සිද්ධ කරද්දී ඒකෙන් අපිට හම්බ වෙන experience එක මත ඒ දේ කොහොමද හොඳටම කරන්නේ කියන එක සම්බන්ධව මොකද්ද හොඳටම කරන විදිහ කියන එක දෙන එක තමයි පළවෙනි principle එක වෙන්නේ. Then after scientifically select, train and develop each work. ඊට පස්සේ කියනවා අපි workers ලව select කරද්දී ඒගොල්ලන් train කරද්දී සහ ඒලව develop කරද්දී ඒක scientific method එකකට use කරන්න. එහෙම නැත්නම් scientific method එකකට කරන්න කියලා කියනවා දෙවෙනි principle එක. And the third principle is cooperate with workers to ensure that scientifically developed methods are being followed. Cooperate with workers to ensure that scientifically developed methods are being. ඉතින් ඊට පස්සේ workers ලත් එක්ක එකතු වෙලා එයාලා බලන්න එහෙම නැත්නම් එයාලා සුපරීක්ෂණය කරන්න මේගොල්ලන්ට දීපු අර අපි develop කරලා scientifically develop කරපු method එක follow කරනවද කියන එක බලන්න කියලා කියනවා. And the fourth one is, or the last one is, managers analyze and plan workers actually perform the task. ඉතින් managers ලා analyze කරලා ඊට පස්සේ ඒක මොකක් හරි ක්‍රියාවලියක් එහෙම නැත්නම් ව්‍යාපාරය analyze කරලා ඒ ව්‍යාපාරයේ තියෙන plans එහෙම නැත්නම් ඒවා work plan කරනවා. ඉතින් workers ලා තමයි ඒ plans එහෙම නැත්නම් ඒ task perform කරන්නේ. Then after soldering එහෙම නැත්නම් soldering කියලා කියන people don't always try work hard. Why? ඉතින් soldering කියලා කියන මොකද්ද? ඉතින් කියන හැමදෙස්සෙම people නැත්නම් මිනිස්සු හැමදෙස්සෙම වැඩ කරන්නේ නැහැලු හරිම අමාරුවෙන් එහෙම නැත්නම් කැපවීමෙන් වැඩ කරන්නේ නැහැ කියලා කියන. ඉතින් ඒකට ඇයි හේතුව කියලා අහනවා. ඉතින් මොකක්ද? ඉතින් මේක ඇවිල්ලා ඇතිවෙච්ච දෙයක් මේ scientific school එකේදී. If you work hard and complete the job, no more work next day. Fewer workers needed. ඉතින් ඒගොල්ලෝ කියන්නේ අපි බොහොම මහන්සියෙන් අපි කැපවීමෙන් වැඩ කරොත් එහෙම වැඩ කළා අද ජොබ් එක අපි කම්ප්ලීට් කරොත් එහෙම හෙට අපිට කරන්න වැඩක් නැති වෙනවා. ඉතින් ඒක නිසා අඩු workers ප්‍රමාණයක් එකතු වෙනවා අවශ්‍ය වෙනවා ඒකට කියලා කියනවා. So what is the amount of time needed to do the job? ඉතින් ඒක නිසා අපි හොයන්න ඕනේ හරියට මොකක් හරි work එකක් perform කරන්න එහෙම නැත්නම් work එක complete කරන්න අවශ්‍ය කරන හරිම වෙලාව එහෙම නැත්නම් අවශ්‍ය කරන වෙලාව මොකක්ද කියලා අපි find out කරගන්න ඕනේ. So how should it be performed? ඒ වගේම තමයි ඒ work එක කොහොමද අපි කරන්න ඕනේ එහෙම නැත්නම් ඒ work එක මොන විදිහටද කරන්න ඕනේ කියන එක අපි හොයාගන්න ඕනේ. ඉතින් ඒකට අපි කියනවා one best way. නැත්නම් ඒක කරන හරිම විදිහ නැත්නම් එක හොඳ විදිහක් හොයාගන්න කියනවා. What is the standard? එහෙම නැත්නම් මොකක්ද මේ දේ කරන්න අවශ්‍ය කරන standard එක නැත්නම් ඒ දේට තියෙන ඕන standard එක මොකක්ද කියන එක අපි හොයාගන්නවා. Then after Taylor observed that some workers were more talented than others. ඉතින් Taylor හොයාගත්තලු එහෙම නැත්නම් මෙයා නිරීක්ෂණය කරනවා සමහරක් workers ලා අනිත් workers ලට වඩා talent එකෙන් වැඩි කියන එක. And that even smart ones were often more unmotivated. ඒ වගේම කියනවා සමහරක් මේ smart විදිහට වැඩ කරන කට්ටිය ඒගොල්ලෝ unmotivated කියලා කියනවා. He observed that the most workers who are forced to perform repetitive tasks tend to work at the slowest rate that goes unpunished. ඉතින් මෙයා මෙයා හොයාගෙන තියෙනවා ගොඩක් workers ලා මොකක් හරි කියන්නේ එකම කාර්ය නැවත නැවතත් කරන්න force කරගෙන නැත්නම් එකම කාර්යයක් නැවත නැවතත් සිදු කරන workers ලා ටිකක් ඒගොල්ලෝ අනිත් වැඩ කර ඒගොල්ලෝ සාමාන්‍යයෙන් මේ වැඩේ කරද්දි ටිකක් slow rate එක නැත්නම් හිමින් තමයි මේ වැඩේ කරනවා කියලා කියන්නේ. This slow rate of work has been observed in many industries and many countries. ඉතින් මේ හිමින් වැඩ කරන එක නැත්නම් එකම කාර්ය නැවත නැවතත් සිද්ධ කරද්දි ඒ වැඩේ හිමින් කරන එක ගොඩක් industries වල වගේම ගොඩක් රටවල් වලදීත් මේක හොයා ගන්නවා. And has been called various terms including soldering. ඉතින් මේකට ගොඩක් terms use කරනවා මේ සිද්ධිය ගැන කතා කරන්න. ඉතින් ඒකේ හම්බෙන එක නමක් තමයි මේ soldering කියලා කියන්නේ. Then after Taylor in 1895 දී එයා propose කරන piece rate system නැත්නම් කෑලි වැටුප් ක්‍රමය කියන එක මෙයා propose කරනවා. Observe and analyze, set the standard for the job. ඉතින් ඒකෙදී මෙයා කියනවා
මොකක් හරි යම් කිසි ක්‍රියාවලියක් ඒක ඔබ්සර්ව් කරලා ඒක ඇනලයිස් කරලා ඒකට ස්ටෑන්ඩඩ් එකක් ඒ ජොබ් එකට ස්ටෑන්ඩඩ් එකක් සෙට් කරන්න කියලා. then after he says that pay workers for meeting exceeding standards. එතකොට වැඩියෙන් ගෙවන්න කියලා කියන නැත්නම් ගෙවීම් කරන්නයි කියලා කියනවා යම් කිසි ස්ටෑන්ඩඩ් එකක් මීට් වෙන හෝ ඒ ස්ටෑන්ඩඩ් එකට වඩා වැඩියෙන් වැඩ කරන කට්ටියට pay කරන්න කියලා කියනවා. pay individual worker not everyone or group department or the job equal pay according to the individual value to the business. ඉතින් මේක කියන්නේ individual කෙනාට ගෙවන්නේ. නැත්නම් යම් කිසි තනි පුද්ගලයෙක්ට ගෙවන්නේ. කොහොමද තනි පුද්ගලයෙක් තමයි ගෙවන්නේ. නමුත් මේකේ කියන්නේ ඇත්තටම මොකක් හරි කියන්නේ එයා කරන වැඩේ එහෙම නැත්නම් එයා ඒ යම් කිසි ව්‍යාපාරයකට හරි යම් කිසි ඕගනයිසේෂන් එකකට එයා දෙන වටිනාකමට සරිලන වටිනාකමක් එයාට ගෙවන්නයි කියලා කියනවා. What Adam Smith had done for markets Taylor does. ඉතින් Adam Smith markets වලට කළපු එක තමයි Taylor මේ ඉන්ඩස්ට්‍රීස් එකට ගෙනව. Adam Smith ගේ ජාතීන්ගේ ධනය wealth of the nations කියන book එකේ දියා කියනවා markets වලට කරන්න දෙයක් ඒකෙම නැත්නම් යම් යම් වෙළඳපොළ ක්‍රමය හඳුන්වා ගද්දී එහෙම නැත්නම් වෙළඳපොළ ක්‍රමය හඳුන්වා දෙද්දී වෙළඳපොළ ක්‍රමයන් හඳුන්වා දෙද්දී මේ දේවල් වලට කරපු දේ ඇඩම් ස්මිත් විසින් කරපු දේවල් ටේලර් කරනවා මේ ඉන්ඩස්ට්‍රි එකට. Right. Then after for the firm place wealth creation squarely on the individual worker who is managed rewarded for effort. I think මේකෙදී ඇත්තටම මේකෙදි වෙන්නේ FW ටේලර් කරන මේ වැඩිදි වෙන්නේ ඇත්තටම යම් කිසි පුද්ගලයෙක් ඒ ඉන්ඩස්ට්‍රි එකට එහෙම නැත්නම් යා බිස්නස් එකට දෙන වටිනාකමට සරිලන වටිනාකමක් ගෙවීම එහෙම නැත්නම් ඒ තියරි එක යූස් කරන එක තමයි FW ටේලර් විසින් හඳුන්වා දෙන්නේ 1895 දී. ඊට පස්සේ ෆ්‍රැන්ක් and ලිලියන් ගිල්බර්ට් and ලිලියන් ගිල්බර්ට් ගැන අපි කතා කරන්නේ 1868 සහ 1924 කාලේ තමයි මේගොල්ලන්ගේ සොයා ගැනීම සිද්ධ කරන්නේ. ඉතින් ෆ්‍රැන්ක් ගිල්බර්ට් කියන්නේ ඉංජිනේර් කෙනෙක්. එයා scientific methods in bricklaying. ඉතින් එයා ඇවිල්ලා bricklaying සම්බන්ධව ඉන්න හොඳ pioneer scientist කෙනෙක් විදිහට අපි හඳුනා ගන්නවා. Then after and also the Lillian Gilbert. ඉතින් Lillian Gilbert කියන්නේ එයා engineer කෙනෙක් සහ industrial psychologist කෙනෙක් කියලා කියනවා. Then after their contribution එක තමයි ඒගොල්ලෝ contribution එක විදිහට කරලා තියෙන්නේ time and motion studies. time and motion studies ගැන තමයි මේගොල්ලන්ගේ contribution එක වෙලා තියෙන්නේ. ඉතින් procedures for doing the job more efficiently කියලා කියනවා. එහෙම නැත්නම් අපි time and motion studies කියලා කියන්නේ procedures for doing the job more efficient. මොකක් හරි job එකක් වැඩි efficient විදිහට කරන ක්‍රමය හඳුනා ගැනීම තමයි. එහෙම නැත්නම් යම්කිසි ක්‍රියාවලියක් වැඩිම efficient විදිහට කරන සම්බන්ධව තමයි මේගොල්ලන්ගේ සොයා ගැනීම වෙලා තියෙන්නේ. ඉතින් පළවෙනි ඉතින් ඒ යටතේ යම්කිසි මේගොල්ලන්ගේ findings වගේක් තියෙනවා. පළවෙනි එක breaking up each job action into its components. ඉතින් ඒකේ කියන්නේ යම් කිසි job එකක් එහෙම නැත්නම් job action එකක් ඒක යම් යම් කුඩා කොටස් වලට කුඩා ක්‍රියාවලිය වලට බෙදා ගන්නවා. Finding better ways to perform the action. ඊට පස්සේ අපි හොයාගත්ත actions එහෙම නැත්නම් ඛණ්ඩනය කරන ලද actions වලට හොඳ ඒක perform කරන්න තියෙන හොඳම ක්‍රමය අපි find out කරගන්නවා. Then after reorganize each job action to be more efficient. ඊට පස්සේ අපි අර හොයාගත්ත හොඳම ක්‍රම ටික එකතු කරලා ඒ යම් කිසි ක්‍රියාවලියේ තියෙන අනු කාණ්ඩ එහෙම නැත්නම් අනු ක්‍රියාවලියෙන් සිද්ධ කරන්න තියෙන හොඳම ක්‍රමයන් ටික හොයාගෙන නැවතත් ඒ සම්පූර්ණ ක්‍රියාවලිය එකට එකතු කිරීම තමයි මේ time and motion studies වලින් සිද්ධ වෙන්නේ. Then after අපිට හම්බ වෙනවා හෙන්රි ග්‍රැන්ට් කියන කෙනාව. ඉතින් මෙයාගේ සොයා ගැනීම සිද්ධ වෙන්නේ 1861 1919 අතර කාලයේදී and he has invented the Gantt chart to improve the workers output still used today. ඉතින් Gantt chart එක ඔයගොල්ලෝ අහලා තියෙනවා. ඒක ඇවිල්ලා time action එහෙම නැත්නම් action plan එකක් විදිහට අපි use කරන්න පුළුවන්. ඉතින් අදටත් මේක use වෙන දෙයක්. මේක හොයාගෙන තියෙන්නේ මේ හෙන්රි ග්‍රැන්ට් කෙනෙක් කෙනා. Scheduling work for a complex project as a whole. ඉතින් මේකෙදි සිද්ධ වෙන්නේ complex project එක මොකක් හරි සංකීර්ණ ලොකු ක්‍රියාවලියකට ඒක කැලි වලට බෙදලා අපි ඒ සම්පූර්ණ ක්‍රියාවලියට යම් කිසි ටයිම් එකක් එහෙම නැත්නම් ෂෙඩියුල් එකක් දෙන එක තමයි සිද්ධ වෙන්නේ. Moved away from authoritarian management. ඉතින් මේක authoritarian management කියන එකෙන් පොඩ්ඩක් එහාට යන්න බලපානවා. Then also advocated a bonus system to reward workers by refining Taylor's idea of piecework pay system. ඉතින් මේක ඇවිල්ලා advocated a bonus system එකක් විදිහට එකතු වෙනවා ටේලර්ගේ piecework pay system එකට එකතු වෙන bonus pay system එකක් විදිහට මේගාගේ මේ Gantt chart එකකින් නැත්නම් මේ මෙයාගේ මේ ක්‍රියාවලිය මෙයාගේ සොයා ගැනීමෙන් එකතු වෙනවා.
ඊට පස්සේ අපි යනවා classical administrative school එක ගැන කතා කරනවා. Focus on managing the total organization. ඉතින් සාමාන්‍යයෙන් administrative school එකේදී කතා කරන්නේ මේක අපි සම්පූර්ණ organisation එකම එක ඒකකයක් වශයෙන් සලකලා manage කිරීම සම්බන්ධව තමයි ඉතින් සිද්ධ වෙන්නේ. ඉතින් මේකෙදී තියෙන මේක සඳහා contribute කරපු scientistලා එහෙම නැත්නම් scholars ලා විදිහට අපි හඳුනා ගන්නවා Henry Fayol, then after Lyndall Urwig, Max Weber and Chester Bernard කියන කට්ටිය තමයි මේකේ contributors ලා එහෙම නැත්නම් forefathers විදිහට අපි හඳුනාගන්නේ. Then after අපි Henry Fayol ගැන study කරද්දී he believes specific management skills could be learned and taught. එයා කියනවා management skills එහෙම නැත්නම් specific management skills ඉගෙන ගන්න සහ උගන්වන්න පුළුවන් කියලා මෙයා හිතනවා. Then after Henry Fayol's universal management functions මෙයා තමයි Fayol තමයි management functions ඕනම ක්‍රියාවලියකට එහෙම නැත්නම් ඕනම ව්‍යාපාරයකට පොදුවේ භාවිතා කරන්න පුළුවන් management functions මෙයා හොයාගන්නවා. Those are planning, organizing, leading and controlling. Then after he believed these management functions accurately reflect the course of the management process. ඉතින් මෙයා කියනවා මේ functions වලින් ඇත්තටම management එහෙම නැත්නම් කළමනාකරණ ක්‍රියාවලියේ තියෙන කෝ එක හරය පෙන්වන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ දේ හරියටම අපිට reflect කරන්න පුළුවන් කියලා මෙයා believe කරනවා නැත්නම් විශ්වාස කරනවා. ඊට පස්සේ අපිට හම්බ වෙනවා Henry Fayol's principles of management. ඉතින් මෙයා management principles කීපයක් හඳුන්වා දෙනවා. ඉතින් ඒ අපි බලමු. First one is division of labor. ශ්‍රම විභජනය කියලා කියනවා. Allows for job specialization. රැකියා විශේෂීකරණයට බලපානවා මේක division of labor. Then after authority and responsibility අධිකාරිය සහ වගකීම both formal and informal authority result from special expertise. ඉතින් යම් කිසි විශේෂඥ දැනුමක් තුලින් ඇතිවන formal and informal authority එක වගේම ඒකෙදී ඇති වෙන responsibility එකට තමයි අපි කියන්නේ authority and responsibility කියලා. Then after unity of command මේකට unity of command කියලා workers have only one boss. ඒ කියන්නේ යම් කිසි අපි ගත්තොත් එහෙම සේවකයෙක් ගත්තොත් එහෙම එයාගේ උඩින් ඉන්න එක්කෙනයි කියන එක. එහෙම නැත්නම් එයාට ඉන්න එක boss කෙනයි කියන එක තමයි unity of command කියන එකෙන් ඇති වෙන්නේ. Then after line of authority කොහොමද ව්‍යාපාරයක එහෙම නැත්නම් යම් කිසි සංවිධානයක අධිකාරිය ගලා යන්නේ. A clear chain of command top to bottom of the form. උඩේ ඉඳන් යටට හරි විදිහට නියම clear විදිහට authority එක නැත්නම් අධිකාරිය ගලා යනවා කියන එක තමයි මේකෙන් කියන්නේ. Then after fifth one centralization අපි කියනවා මධ්‍යගතකරණය කියලා. Degree to which authority rest at the top of the organization. ඒ කියන්නේ organization එකක් ගත්තාම යම් කිසි වැඩි බලයක් එහෙම නැත්නම් වැඩි authorization එකක් අධිකාරී බලයක් උඩම ඉන්න level එකට තියෙනවා කියන එක තමයි අපි centralization කියන එකෙන් කතා කරන්නේ. Then after unity of direction කියලා single plan of action to guide the organization. ඒ කියන්නේ organization එකක් guide කරන සම්පූර්ණ වශයෙන් මේ organization එක guide කරන්න තියෙන්නේ එක plan එකක් කියලා එක සැලසුමක් කියලා කතා කරනවා. Then after equity the provision of justice and the fair and impartial treatment of all employees. ඒ කියන්නේ හැම employee කෙනෙක්ටම එක justice එකක් එහෙම නැත්නම් ඒකට එක සමානව සැලකීමක් සිද්ධ වෙන්න ඕන කියන එක කතා කරනවා. Then after we have the eighth one, order place workers where most useful and have career opportunities. In order එක කියලා කියන්නේ place workers where most useful and have career opportunities. Workers ලා සාමාන්‍යයෙන් වැඩ කරන්නේ යම් කිසි තැනක ඒගොල්ලන්ට වැඩිම career opportunities තියෙන තැන තමයි workers ලා වැඩ කරනවා කියන එක මෙතනින් කතා කරන්නේ. Then after initiative, encourage employees to act on their own. ඉතින් එතනදී කතා කරන්නේ employees ලා ඔවුන්ගේ සුව කැමැත්තෙන් වැඩ කරන්න පෙළඹවීම. Then after discipline, workers need to obey. ඒ කියන්නේ වැඩ කරන කට්ටිය යම් කිසි authority එකට එහෙම නැත්නම් දෙන orders වලට ඒගොල්ලෝ obey වෙන්න ඕනේ කියන එක. Then after we have the remuneration of personnel, pay what is fair. අපි සාධාරණ විදිහට ගෙවීමක් සිද්ධ කරන්න ඕනේ. Then after 12th one, stability of tenure of personnel. Long term employment is important. මේක කතා කරන්නේ කෙටි කාලීන නොව දිගු කාලීන රැකියාව තමයි ගොඩක් වැදගත් වෙන්නේ කියලා. Subordination of individual interest to the common interest of organization priority. ඉතින් මේකදී කතා කරන්නේ organization එක තමයි හැමතිස්සෙම එහෙට organization එක තමයි වැඩි සැලකිල්ලක් දැක්විය යුත්තේ කියන එක. හතරවෙනි එකට හම්බ වෙනවා 14th one, spirit the corps කියලා කියන්නේ අපි have enthusiasm එකක් අපිට තියෙන්න ඕනේ. Then after Weber's principles of bureaucracy අපි හම්බ වෙනවා ඊට පස්සේ Weberගේ bureaucracy සම්බන්ධ principles වලට අපි එනවා. Rational set of guidelines for structuring organizations in the most efficient manner.
ඉතින් මේකදී අපි කතා කරන්නේ ඕගනයිසේෂන් ස්ට්‍රක්චර් එක. එහෙම නැත්නම් අපි ඕගනයිසේෂන් එකකට තියෙන ගයිඩ්ලයින්ස් හරි most efficient වෙන එකට efficient විදිහට අපි පවත්වා ගත යුතුයි කියන එක තමයි මේකෙදි කතා කරන්නේ. ඉතින් මේකෙදි එතකොට පළවෙනි එක එයාගේ පළවෙනි ගයිඩ්ලයින් එක විදිහට එහෙම නැත්නම් පළවෙනි ප්‍රින්සිපල් එක විදිහට අපිට හම්බ වෙනවා formal authority comes from one's organizational position. ඉතින් මේකෙදි කියන්නේ formal authority එක. එහෙම නැත්නම් එයාට තියෙන අධිකාරී බලය. අපි කියන ව්‍යුහාත්මක අධිකාරී බලය මෙයාට හම්බෙන්නේ organization එකේ යට තියෙන position එකත් එක්ක කියලා කියනවා. ඉතින් මේකෙදි කියනවා bureaucracy equals rational power කියලාත් අපි කියනවා. Then after second one is position should be held based on merit not social standing or personal contacts. ඉතින් මේකෙදි කියන්නේ අර traditionally අපිට එන power එක. එහෙම නැත්නම් අපිට තියෙන merit එක එහෙම නැත්නම් social අපිට තියෙන තත්ත්වය එහෙම නැත්නම් අපේ personal contacts මත නොවේයි. එයාගේ merit එක මත තමයි ඒගොල්ලන් එයාට තියෙන position එක මත තමයි එයාට position එක හම්බෙන්න ඕනේ. එයාට තියෙන හැකියාවන් මත තමයි එයාට තියෙන හැකියාවන් එහෙම නැත්නම් එයාගේ තියෙන talents මත තමයි positions දෙන්න ඕනි කියලා කියන්නේ. ඊට පස්සේ third one කියනවා ඉතින් each position's responsibilities and relationship to other positions should be clearly specified. ඉතින් මේකෙදි කියනවා එක position එකක සහ අනිත් positions වල තියෙන responsibilities ඒ වගේම ඒ position එකත් අනිත් position එකත් අතර තියෙන relationship එක clear වෙන්න ඕනේ. ඒක clearly අපිට specified කරලා පෙන්වන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් ඒ වගේම කියනවා authority in a bureaucracy is hierarchical power. ඉතින් bureaucracy එකේදී authority එක hierarchy එක අනුව තමයි power එක ඉන්නේ. Then after formalization equals well defined system of rules. ඉතින් formalization කියලා කියන්නේ අපිට හොඳ rules ටික හරියට define කරලා තියෙන system එකකට අපි formalization කියලා කියනවා. then after අපිට හම්බෙන චෙස්ටර් බර්නාඩ්. ඉතින් චෙස්ටර් බර්නාඩ් කියපු දේවල් අපි බලමු මොනවද මෙයා හොයාගෙන තියෙන්නේ කියලා. He argued that managers must gain acceptance for their authority. ඉතින් එයා කියනවා managers ලට තියෙන්න ඕනේ ඒගොල්ලන්ගේ authority එක සම්බන්ධව acceptance එකක් තියෙන්න ඕනේ. And also he suggests that subordinates weigh the legitimacy of supervisors directives and then decide whether to accept them. ඉතින් එයා කියනවා subordinates ලට හැකියාවක් තියෙන්න ඕනේ එයාගේ supervisors ලගේ තියෙන directions ඊට පස්සේ ඒ සහ ඒවා accept කරනවද කියන එක ගැන subordinates ලට ඒගොල්ලන්ට තියෙන්න ඕනේ අයිතියක් කියන එක. An order is accepted if the subordinate is understand it, is able to comply with and view is appropriate. ඉතින් ඒ වගේම කියනවා order එකක් accept කරන්න නම් subordinate ඒ order එක understand වෙන්න ඕනේ. Then after he has the and he must be able to comply with it and the view is appropriate. ඒ වගේම තමයි ඒක appropriate ද කියලා හිතනවා නම් තමයි එයා ඒ order එක accept කරන්න ඕනේ කියලා කියන්නේ. Then after advocate the use of basic management principles. He has basic management principles වල තියෙන uses ගැන කතා කරලා තියෙනවා. Then after he has cautioned managers to issue no order that could not or would not be obeyed. ඉතින් එයා කියන managers ලට එයා කියනවා මේ මොකක් හරි යම්කිසි order එකක් දෙද්දී ඒ order එක දෙද්දී එයාට කියනවා මොකක් හරි order එකක් දෙනවා නම් මේ ඒක අපිට පිළිගත හැකි සහ ඒකට obey වෙන්න එහෙම නැත්නම් ඒකට accept කරන්න පුළුවන් orders දෙන්න එහෙම නැති orders දෙන්න එපා කියන එක එයා කියනවා. Then after අපි එනවා දෙවනි management theory එකට. අපි ඉස්සෙල්ලාම කතා classical management theory. Then after we will discuss about now we are discussing about the behavioral management theory. ඉතින් අපි දැන් behavioral school එක ගැන කතා කරද්දී it recognize employees as individual with concrete human needs as parts of work groups and as members of larger society. ඉතින් මේකෙදි කතා කරන්නේ දැන් අපි ඉස්සෙල්ලාම classical scientific school එකේදී අපි classical management theory එකේදී අපි කතා කරේ ඇත්තටම මිනිසුන් කියන්නේ යම්කිසි ක්‍රියාවලියක ඉන්න කොටස් විදිහට එහෙම නැත්නම් අපි දැක්ක මිනිසුන් machines විදිහට තමයි යන්ත්‍ර විදිහට තමයි දැක්කේ. නමුත් අපි behavioral management theory එකේදී මිනිසුන් කියන්නේ යම්කිසි සමාජ ක්‍රමයක එහෙම නැත්නම් සමාජ group එක කණ්ඩායමක ඉන්න මිනිසුන් මේගොල්ලෝ ඒකේ ඉන්න කට්ටිය. ඉතින් මේගොල්ලන්ටත් මානව අයිතිවාසිකම් මානව අවශ්‍යතාවයන් තියෙනවා. ඒ වගේම මේගොල්ලෝ ලොකු society එකකට members ලා විදිහට තමයි වැඩ කරන්නේ කියන එක සම්බන්ධව අවධානය යොමු කිරීම තමයි behavioral management theory එකේදී සිද්ධ වෙන්නේ. Then after it places much emphasis on individual attitudes and behavior and on group process. ඉතින් මේකෙදී ඇත්තටම individuals ලගේ attitudes ගැන ඒගොල්ලන්ගේ behavior එක ගැන සහ ඒගොල්ලෝ group processes ගැන තමයි මේකෙදී
ලොකු concern එකක් එහෙම නැත්නම් emphasis එකක් දෙන්නේ. Then after it also recognizes the importance of behavioral processes in the workplace. ඉතින් මේ වගේම තමයි මේක behavioral process එක යම් කිසි පුද්ගලගේ behavior එක එයා workplace එකේ ඉන්න behavior එක ගැන ලොකු අවධානයක් යොමු කරනවා. ඉතින් අපිට මේකෙදි හම්බෙන four fathers ලා එහෙම නැත්නම් මේකේ ඉන්න ලොකුම contributors විදිහ අපිට හම්බෙන්නේ මේරි පාකර් ෆොලට් සහ ඒබ්‍රහම් මැස්ලෝ. ඉතින් ඒබ්‍රහම් මැස්ලෝ තමයි ඔයගොල්ලෝ අහලා ඇති. ඒබ්‍රහම් මැස්ලෝ තමයි hierarchy of needs එහෙම නැත්නම් මිනිසාගේ අවශ්‍යතා දූරාවලිය එහෙම හඳුන්වා දීලා තියෙන ඒබ්‍රහම් මැස්ලෝ. ඉතින් අපි මේ කට්ටිය ගැන කතා කරමු. ඉතින් ඉස්සෙල්ලාම අපි කතා කරනවා මේරි පාකර් ෆොලට් ගැන. The humanizing of management and focus on collaboration. ඉතින් management කියන ක්‍රියාව නැත්නම් මේ කළමනාකරණය කියන එක හියුමනයිස් කරනවා. නැත්නම් මේක වැඩිපුර මානව සම්පත එහෙම නැත්නම් මානව සාධකයේ පැත්තට හැරවීම තමයි මේක මානව විදිහට හිතන එක තමයි මේකෙදි සිද්ධ වෙන්නේ. එහෙම නැත්නම් මේරි පාකර් ෆොලට් ඉතින් එයා ආගියු කරන්නේ ඊට පස්සේ classical school ignore the human side of the work ෆොලට් ආගියු. ඉතින් ෆොලට් කියනවා මේ classical අපි කලින් තිබ්බ ස්කූල් එකේදී classical ස්කූල් එකේ මේ human side එක මානව පැත්ත ගැන හිතුවේ නැහැ. ඉතින් එයා කියනවා organizations are an interdependence of the people. ඉතින් එයා කියනවා organization එකක් කියලා කියන්නේ මිනිසුන් අතර සහ සම්බන්ධතාවයක් නැත්නම් ඒගොල්ලෝ මත ඩිපෙන්ඩ් වෙනවා. මිනිසුන් ඕගනයිසේෂන් එක මත ඩිපෙන්ඩ් වෙනවා වගේ තමයි ඕගනයිසේෂන් එකත් මිනිසුන් මත ඩිපෙන්ඩ් වෙනවා කියලා කියනවා. People have own interest but also share common goals which such should be the basis of conflict resolution. ඉතින් මෙයා කියනවා මිනිසුන්ට ඔවුනොවුන්ට ආවේනික වූ අවශ්‍යතාවයන් සහ ඔවුනොවුන්ට ආවේනික වූ ඌමනාවන් තියෙනවා. නමුත් සමහරක් ගොඩක් වෙලාවට එහෙම නැත්නම් සමහරක් වෙලාවට ඔවුනොවුන් අතර යම් කිසි එක සමාන ඌමනාවුත් එහෙම නැත්නම් එක සමාන අරමුණුත් තිබෙනවා. ඉතින් අන්න ඒ සමාන වෙච්ච දේවල් තමයි conflicts මොන හරි ඇතුනොත් එමේ නැත්නම් interest conflict එකක් ඇතුනොත් එමේ කෙනෙක් එකිනෙකාගේ තියෙන අවශ්‍යතාවයන් අතර යම්කිසි ගැටීමක් ඇති වුණොත් එහෙම ඔවුන් අතර තියෙන සමාන අවශ්‍යතාවයන් තමයි මේ ගැටීම විසඳ ගන්න භාවිතය කරන්න පුළුවන් කියලා කියනවා. Use of power coercion creates conflict. People will defer to the facts of the situation for authority. ඉතින් use of power එහෙම නැත්නම් power එක අපි ගොඩක් වෙලාවට use කරද්දී යම්කිසි conflict එකක් ඇති වෙන්න පුළුවන්. People will defer to the facts of the situation for authority. ඉතින් හැබැයි සමහර වෙලාවට මිනිස්සු ඔවුන්ට තියෙන එහෙම නැත්නම් මිනිස්සුන්ට බලය දෙන කෙනාගේ තියෙන ඒ authority එක අනුව ඔවුන් ඒවට ප්‍රතිචාර දක්වන විදිහ වෙනස් වෙන්න පුළුවන්. Then after focus on how organizations cope with conflict and the importance of sharing goals. ඉතින් මෙයා කියනවා කොහොමද organization එකක් මෙයා ගොඩක් focus කරලා තියෙන organization එකක් කොහොමද conflict එකකදී වැඩ කරන්න ඕනේ සහ කොහොමද goals share කර ගැනීමේදී තිබෙන වටිනාකම මොකක්ද කියන එක ගැන මෙයා focus කරලා තියෙනවා. Then after he has also emphasized the need to discover and enlist individual and group motivation, and also the first principle for individual and group success is the capacity for organized thinking. කියන දේවල් තමයි මෙයා හඳුනාගෙන තියෙන්නේ. Then after we will discuss about the Abraham Maslow. ඉතින් මෙයා තමයි need based theory of motivation. ඉතින් මෙයා හඳුන්වා දීලා තියෙනවා මිනිස්සුන්ගේ තියෙන අවශ්‍යතාවයන් මත ඔවුන්ව අභිප්‍රේරණය කිරීමේ තීරය එක. මිනිස්සුන්ගේ අවශ්‍යතාවයන් මත මිනිසුන්ව අභිප්‍රේරණය කිරීමේ තීරය එක හඳුන්වා දීලා තියෙනවා මේ Abraham Maslow විසින්. ඉතින් needs ගත්තොත් එහෙම මිනිසුන්ගේ තියෙන අවශ්‍යතාවයන් අපිට බෙදා දක්වන්න පුළුවන් psychological, security, affiliation, esteem and self actualization විදිහට මිනිසුන්ගේ අවශ්‍යතාවයන් අපිට බෙදා දක්වන්න පුළුවන්. ඉතින් පළවෙනි එක හම්බ වෙනවා අපිට එහෙම නැත්නම් උඩින්ම තියෙන එක තමයි ඇත්තටම self actualization ආත්ම පරිපූර්ණ කියලා කියනවා. ඉතින් advancement, challenges, opportunities to use skills මෙයට ඇති වෙනවා. ඊට esteem මමත්ව අපේක්ෂාවන්, job title and compliments job title සහ ඒගොල්ලන්ට තියෙන job title එක මොන වගේද සහ ඒවැය තියෙන compliments මොනවද කියන එක මත මිනිසුන් අපිට අභිප්‍රේරණය කරන්න motivate කරන්න පුළුවන්. Then after belongingness නැත්නම් යම්කිසි කණ්ඩායමකට නැත්නම් යම්කිසි කණ්ඩායමකට යම්කිසි group එකකට society එකකට වුණ අයත් වෙනවා කියන එක. ඉතින් compatible work groups, friends, parties. ඉතින් මිනිස්සු නැවත මේගොල්ලෝ වැඩ කරන group එක ඒගොල්ලෝට compatible වෙනවට ඒගොල්ලෝ කැමති මිනිස්සු කැමති සහ ඒගොල්ලන්ට friends ලා ඉන්නවා නම් සහ යම්කිසි party එකකට ඒගොල්ලන්ව
අනන්‍ය වෙනවනම් මිනිසුන් කැමතියි. safety and security. ඉතින් මේකෙදි කතා කරන්නේ අපි job security එක, ඊට පස්සේ pension plans, medical plans and insurance වගේ දේවල්. ඊට පස්සේ psychologically ගත්තාම salary එක ගැන තමයි කතා කරන්නේ. එහෙම නැත්නම් ඒක තමයි ඌමනාවක් විදිහට ගන්න අවශ්‍යතාවය සපුරා ගන්න පුළුවන්. ඉතින් මේ දේවල් මත මිනිසුන්ව අපිට අභිප්‍රේරණය එහෙම නැත්නම් motivate කරන්න පුළුවන් කියන එක Maslow හඳුන්වා දී තියෙනවා. ඊට පස්සේ අපිට හම්බ වෙනවා මැක්ග්‍රෙගර්ගේ දැනෙනවා අපිට theory x and theory y කියලා හඳුන්වා දෙනවා මැක්ග්‍රෙගර්. ඉතින් අපි බලමු මොකද මේ theory x and theory y කියන්නේ. Explain the essence of human relation movements. There are two ways of perceiving people at work. ඉතින් theory x එක අනුව කියනවා මිනිස්සු perceive කරන ඒගොල්ලන්ගේ ක්‍රම දෙකක් තියෙනවලු වැඩ කරද්දී perceive කරන ක්‍රම දෙකක්. ඒ දෙක තමයි theory x and theory y කියලා කියන්නේ. අපි ඉස්සෙල්ලාම බලමු theory y කියන්නේ මොකක්ද කියලා. Work is as natural as play or rest, not dislike. Workers will exercise self-direction and self-control. Meeting goal is satisfying and motivating. Workers seek responsibility. Workers will be creative and are willing to do more. Right? එතකොට theory X එකෙන් කියනවා the average human inherently dislike to work, so people must be coerced, controlled and directed. Workers prefer this but want security. The average worker is only partially utilized. ඉතින් මේකෙදි කියන්නේ අතරම මේක theory x and theory y කියලා කියන්නේ එකිනෙක ප්‍රතිවිරුද්ධ දේවල් දෙකක්. එතකොට theory y එකේදී කතා කරන්නේ මිනිස්සු ඒගොල්ලන්ට බලයක් එහෙම නැත්නම් authority එකක් ඒගොල්ලන්ට orders දෙන්නේ නැතුව ඒගොල්ලෝ තනියම ඒගොල්ලෝ කැමැත්තෙන් වැඩ කරනවා යම්කිසි ක්‍රියාවකට යම්කිසි ඒගොල්ලෝ කරන job එකට කැමතියි කියන එක. but in the theory x එකේදී කියනවා එහෙම නෙමෙයි ඔවුන්ට යම්කිසි බලයක් එහෙම නැත්නම් ඔවුන්ට යම්කිසි විධිවිධාන ලබා දීමක් සිදු කරන්න ඕනේ. එතකොට තමයි මිනිස්සු වැඩියෙන් වැඩ කරනවා කියන එක කියන්නේ. ඉතින් මේක තමයි මැග්‍රෙගර්ගේ theory x and theory y කියලා කතා කරන්නේ. ඉතින් theory x එකේදී කියනවා එතකොට ඒක ඇවිල්ලා more pessimistic and negative view එකක් විදිහට තමයි අපි කතා කරන්නේ theory x එකේ. but theory y represent the assumption that human relation advocates made more positive and more appropriate philosophy for managers to adopt. ඉතින් මේ theory y කියන එක තමයි ගොඩක් වෙලාවට managers ලා adopt කරන්න ඕනේ කියලා කියන්නේ මැග්‍රෙගර්ට අනුව. ඊට පස්සේ අපිට හම්බ වෙනවා Hawthorne studies. මේක ඇවිල්ලා ඉතාමත්ම වැදගත් එක්ස්පෙරිමන්ට් එකක්. ඉතින් අතීතයේදී සිදු කරලා තියෙන එහෙම නැත්නම් ඒ කාලේ ඉන්ඩස්ට්‍රියල් රිවොලුෂන් එක කාලේදී සිද්ධ කරලා තියෙන එක්ස්පෙරිමන්ට් ක්‍රියාවලියක එකතුවක් තමයි මේ Hawthorne studies කියලා කියන්නේ. ඉතින් මේක සිද්ධ කරලා තියෙන්නේ Hawthorne plant එකේ. අපි බලමු මොකද්ද මේ Hawthorne studies කියලා කියන්නේ. Hawthorne experiment conducted by Elton Mayo. ඉතින් Elton Mayo තමයි මේ Hawthorne experiment එක කරලා තියෙන්නේ. It is a series of studies into worker productivity performed at the Hawthorne plant beginning in 1924 and ceasing in 1932. ඉතින් 1924 1932ත් අතර කාලේ Hawthorne plant එකේදී මේක සිද්ධ කරලා තියෙන්නේ. ඉතින් මේකෙන් ඇත්තටම මේකෙන් එක්ස්පෙරිමන්ට් එකෙන් මේගොල්ලෝ මේ එක්ස්පෙරිමන්ට් කරලා තියෙන්නේ productivity එකක් මිනිස්සුන්ගේ කොහොමද productivity එක වැඩි කරන්නේ සහ productivity එකට බලපාන හේතු මොනවාද ඒ සඳහා බලපාන සාධක මොනවාද කියන එක තමයි මේකෙන් ස්ටඩි කරලා තියෙන්නේ. ඉතින් මේක කරලා තියෙන්නේ එල්ටන් මායෝ විසින්. ඉතින් මේක කළේ conducted by Western Electric and Harvard University Western Electric Company එකත් Harvard University එකත් එකතු වෙලා තමයි මේක කරලා තියෙන්නේ. Series of studies ආ. ඉතින් මේකෙදි සිද්ධ කරලා දෙන studies එහෙම නැත්නම් මේ පරීක්ෂණ අපිට හඳුනා ගන්න පුළුවන්. පළවෙනි එක illumination studies, then after relay assembly test room experiments, mica splitting test group and bank wiring observation group. ඉතින් බලමු මොනවද මේ studies කියලා. පළවෙනි එක අපිට හම්බ වෙනවා first Hawthorne experiment එක illumination studies. ඉතින් මේක සිද්ධ කළ තියෙන 1924ත් 1927ත් කාලේ. ඉතින් මේකෙදි කියන්නේ මේකෙදි මේගොල්ලෝ හොයාගෙන තියෙන්නේ the use of electric light increase productivity. නැත්නම් යම්කිසි දැන් Hawthorne plant එකේ එක කණ්ඩායමක් අරගෙන ඒගොල්ලෝ වැඩ කරන තැන lighting එක නැත්නම් එළිය වැඩිපුර එළියක් දුන්නොත් එහෙනම් ප්‍රොඩක්ට් එක වැඩි වෙනවද අඩුවෙන් එළියක් දුන්නොත් එහෙනම් ප්‍රොඩක්ට් එක අඩු වෙනවද එහෙමත් නැත්නම් මේ ප්‍රොඩක්ටිවිටි එකත් ඉලුමිනේෂන් එකත් අතර යම්කිසි සම්බන්ධතාවයක් තියෙනවද කියන එක තමයි මේකෙන් හොයාගන්න තියෙන්නේ. ඉතින් ඒකෙදි හයිපොතීසිස් එක විදිහට අරන් තියෙන උපකල්පන විදිහට අරන් තියෙන්නේ increase illumination is correlated with higher productivity. ඉතින් මේකෙදි කියනවා illumination එක වැඩි කරොත් එහෙම higher productivity එකක් ගන්න පුළුවන්. හැබැයි ඒකෙදි ඒගොල්ලෝ හොයාගෙන තියෙනවා ඇත්තටම මේ illumination එකත් productivity එකත් අතර සම්බන්ධතාවයක් නැහැ කියන එක. ඉතින් call as Hawthorne effect or halo effect. ඉතින් මේකට මේගොල්ලෝ කියන්නේ මේ අතර කිසිම සම්බන්ධතාවයක් නැහැ කියන එකට මේගොල්ලෝ කියන්නේ call as Hawthorne effect එහෙම නැත්නම් halo effect කියලා කියනවා. Researcher affects outcome bias. ඉතින්
මේක ඇවිල්ලා රිසර්ච් ඒ කියන්නේ අවුට්කම් බයස් විදිහට තමයි මේක අරන් තියෙන්නේ. ඒක ඇවිල්ලා රිසර්ච් පැත්තෙන් තියෙන්නේ. ඉතින් ඇත්තටම මේක ඔයගොල්ලෝ ඔලුවට දාගන්න ඕනේ. හොයාගෙන තියෙනවා. ඒ කියන්නේ no relationship. ඒ කියන්නේ illumination එකත් productive එකත් අතර සම්බන්ධතාවයක් නැහැ කියලා හොයාගෙන තියෙනවා. ඊට පස්සේ second Hawthorne experiment එක relay assembly test room experiments. ඉතින් මේකෙදි relay assembly test room experiment එක කළා තියෙන්නේ 1927ත් 1929ත් අතර කාලය කළා තියෙන්නේ. Harvard research team set up experiment with 5 females from relay assembly area to test impact of incentives and work conditions on worker for fatigue. ඉතින් මේකෙදි කළා තියෙන්නේ මේගොල්ලෝ ගැහණු අය 5 දෙනෙක් අරගෙන ඊට පස්සේ relay assembly area එකකට මේගොල්ලෝ දාලා එතනින් කරනවා incentive එකක් දීම තුලින් මේගොල්ලන්ගේ incentive එක ඊට පස්සේ work conditions and worker fatigue කියන එක මත ඒගොල්ලන්ගේ performance එකට යම් කිසි බලපෑමක් තියෙනවද කියන එක. ඉතින් ඒකෙදි මේගොල්ලෝ හොයාගෙන තියෙන්නේ there is no conclusive evidence that these affect fatigue or productivity. ඉතින් මේ incentives සහ work conditions මේ worker එකේ fatigue එක සහ ඒගොල්ලන්ගේ productivity එකට බලපෑමක් නැහැයි කියන හොඳ බලපෑමක් තියෙනවාද කියන එක පිළිබඳව හරි හැටි අවබෝධයක් ගන්නට බැරි වෙලා තිනවා. Productivity and worker satisfaction increase when conditions are improved and made worse. ඉතින් එතකොට ඉතින් මේක තියෙන productivity and worker satisfaction එක මේ වැඩි වෙනවලු productivity එකයි worker satisfaction එකයි වැඩි වෙනවා and worker satisfaction increase when conditions are improving. තියෙන conditions වැඩි කරද්දී productivity සහ worker satisfaction එක වැඩි වෙනවා කියලා හොයාගෙන තියෙනවා. ඊට පස්සේ third Hawthorne experiment එකට අපි එනවා mica splitting test group 1928ත් 1930ත් අතර කාලය කළා දෙනවා. මේකෙදි හොයාගෙන තියෙන්නේ relation between work conditions and productivity by maintaining a piece rate incentive system and varying work conditions. ඉතින් මේකෙදි මේගොල්ලෝ බලලා තියෙන්නේ work conditions සහ productivity එක අතර තියෙන සම්බන්ධතාවය. ඒක ඒගොල්ලෝ හොයාගෙන තියෙන්නේ piece rate incentive system කියන්නේ කෑලි වැටුප් ක්‍රමයකට කෑලි rate එකකට තමයි මේගොල්ලෝ ගෙවලා තියෙන්නේ සහ ඒ වගේම varying conditions අතර එහි conditions වෙනස් කරලා බලලා තියෙනවා. ඉතින් මේකෙදි මේගොල්ලෝ හොයාගෙන ඉන්නවා productivity increased by about 15% and researchers concluded that productivity was affected by non-pay considerations. ඉතින් අර ඍජුවම ඒගොල්ලන්ට කරන payment එකක් කියන්නේ salary එක නැතුව වෙනත් considerations කරද්දී ඒගොල්ලන්ට හොයාගන්න පුළුවන් වෙන productivity එක 115කින් වැඩි වෙලා තියෙනවා කියලා. ඉතින් මේක conclusion එක තමයි social dynamics were the basis of worker performance. ඉතින් මේකද කියන්නේ සමාජීය වශයෙන් සිදුවෙන වෙනස්කම් තමයි නැත්නම් සමාජ වෙනස්කම් විදිහින් පුළුවන්ලු worker performance එක කතා කරන්න නැත්නම් worker performance එක වෙනස් කරන්න improve කරන්න පුළුවන් කියන එක හොයාගෙන තියෙනවා. ඉතින් අපි ඊට පස්සේ ඉතින් Hawthorne interviews ඊට පස්සේ Hawthorne interviews තියෙන plant wide interview program. ඉතින් මේක interview කරලා තමයි මේ experiment එක කරන්නේ interviews කියලා. ඉතින් මේකෙදි 1928ත් 1931ත් අතර කාලේ තමයි මේ experiment එක කරලා තියෙන්නේ. ඉතින් මේගොල්ලෝ පළවෙනියෙන්ම Western Electric implemented plant wide survey of employees to record their concerns and grievances from 1928 to 1930. 21,000 employees were interviewed. ඉතින් 1928ත් 1930ත් කාලය අතරතුර 21000ක් employees ලා 21000ක් interview කරලා තියෙනවා. ඉතින් මේගොල්ලෝ මේකෙදි කරලා තියෙන්නේ ඉන්න employees ලාගේ concerns සහ ඒගොල්ලන්ගේ grievances record කරපු එක තමයි කරලා තියෙන්නේ. ඒ කියන්නේ survey එකක් කරපු එක. It was said data supported the research conclusion that work improved when supervisors began to pay attention to employees that work takes place in a social context in which work and non-work considerations are important, norms and groups matters to workers. ඉතින් මේකෙදි කියනවා ඇත්තට මේ socially තියෙන සාධක නැත්නම් social facts වගේ දේවල්. ඒතකොට ඒගොල්ලෝ ඒ කියන්නේ attention to employees ඊට පස්සේ social context එකේ ඒගොල්ලෝ ඉන්න අන්න ඒ වගේ දේවල් මත ඒගොල්ලන්ගේ improvements එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ performance එක වෙනස් වෙන එහෙම නැත්නම් performance එක තීරණය කරන්නේ ඒ දේවල් වලින් බලපෑමක් තියෙනවා කියන එක හොයාගෙන තියෙනවා. ඊට පස්සේ Hawthorne final experiment එක සිද්ධ කරනවා. ඉතින් ඒක කරන්නේ 1931ත් 1932ත් කාලේ. මේකට අපි කියනවා bank wiring observation එහෙම group කියලා. ඉතින් මේකද කියන්නේ final test studying 14 male workers in the bank wiring factory to study the dynamics of the group when incentive pay was introduced. ඉතින් මේකදී incentive pay එකක් දීලා ඊට පස්සේ බලනවා මේගොල්ලන්ගේ
මොකක් හරි යම් කිසි ප්‍රොඩක්ටිවිටි එකත් මේ ඉන්සෙන්ටිව් ප්ලෑන් එකත් අතර යම් කිසි සම්බන්ධතාවයක් තියෙනවා කියන එක. ඉතින් මේකෙදි ඇත්තටම හොයාගෙන තියෙනවා එහෙම ඉන්සෙන්ටිව් ප්ලෑන් එකත් ප්‍රොඩක්ටිවිටි එකත් අතර සම්බන්ධතාවයක් නැහැ කියන එක. ඉතින් ඒකට හේතුව තමයි work group establish a work norm, a shared expectation about how much work should be performed in a day and stuck to it regardless of the pay. ඉතින් මේකෙදි කියන්නේ පේමන්ට් එක කෙසේ වෙතත් මිනිහෙක්ට වැඩ කරන්න මිනිස්සෙක්ට වැඩ කරන්න දවසට යම්කිසි නිශ්චිත ප්‍රමාණයක් තියෙන්න ඕනේ. ඒකට එයාට ඒ දවසට යම්කිසි වර්ක් එකක් යම්කිසි නිශ්චිත වර්ක් එකක් තියෙනවා. ඉතින් එයා ඒ වැඩේ විතරයි කරන්නේ. එතනින් එහාට එයාට ඉන්සෙන්ටිව්ස් දුන්නයි කියලා වැඩ කරන්නේ නැහැ කියන එක හොයාගෙන තියෙනවා. ඉතින් කන්ක්ලූෂන් එක විදිහට informal groups operate in the work environment to manage behavior. ඉතින් මේකෙදි කියනවා formal නෙමෙයි informal groups වැඩ කර informal groups operate වෙනවා work environment එකේදී ඒගොල්ලන්ගේ behavior එකට බලපාන විදිහට. ඉතින් Hawthorne experiment වල අපි importance එක ගැන කතා කරොත් එimhe it changed perspective in management from Taylor's engineering approach to social science approach leading to human relations approach and later organization behavior approach. Engineering approach subordinate to social sciences, managers equals leaders, motivators or communicators, at one time major contributors to management theory worked on Hawthorne experiments, Elton Mayo or the human relations approach to 1950s. Mayo's views lead the construction of manager as a leader. ඉතින් මේකෙදි කියන්නේ අත්‍තරම social norms කියන්නේ ඇත්තටම ව්‍යාපාරයක් එහෙම නැත්නම් යම්කිසි ඕගනයිසේෂන් එකක් එහෙම නැත්නම් වර්කර්ස්ලා සබෝඩිනේට්ස්ලා මේන්ටේන් කරන්න එහෙම නැත්නම් ඒගොල්ලෝ මැනේජ් කරන්න තියෙන හොඳම විදිහ තමයි මැනේජර් කෙනෙක් ලීඩර් කෙනෙක් විදිහට වැඩ කරන එක. ඉතින් ඒක එහෙම නැත්නම් එයාලා සෝෂියලි පැත්ත හිතලා වැඩ කරන එක තමයි ඇත්තටම හොඳයි කියලා. එහෙම නැත්නම් මැනේජ්මන්ට් වල වඩාත් සූටබල් කියලා හොයාගෙන තියෙන්නේ. Hawthorne experiments 1930s elimination study tested the impact of various working right Hawthorne experiments 1930 වලින් අපි නැවතත් ඒක ගැන කතා කරා illumination study එක. ඉතින් ඒකෙදි කරන් tested the impact of various working conditions on productivity, uncovered the idea that paying attention to people improves their performance. Then after wiring room study එකෙදි tested the influence of individual and group behavior. Worker output is influenced by group norms, social pressures and informal organizations. ඉතින් ඒකෙදි හැතරම මිනිසුන්ගේ තියෙන ඒගොල්ලන්ගේ behavior එකට influence එකක් වෙන්නේ ඇත්තටම ඒගොල්ලන්ගේ එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ output එකට influence එකක් වෙනවා group norms වගේ දේවල්, social pressures and informal organizations එහෙම නැත්නම් informal groups කියන දේවල් ඒගොල්ලන්ගේ behavior එකට ගොඩක් බලපානවා කියන එක හොයාගෙන තියෙනවා. Then after we will come to the next management approach, the quantitative approach, or the third one is quantitative management approach. ඉතින් මේක අතරම වෙන්නේ post world war 2 එකේ එහෙම නැත්නම් දෙවන ලෝක යුද්ධයේ අගභාගයේදී තමයි මේ method එක use කරන්නේ. මේක use කරන්නේ British විසින් එහෙම නැත්නම් බ්‍රිතාන්‍ය ජාතිකයන් විසින්. They used of mathematics, operation research in military operations and find applications in US post-war industrial development. And the main emphasis are management science and operations management. ඉතින් quantitative ඇත්තටම quantitative කියන්නේ ප්‍රමාණාත්මක සාධක ගැන තමයි මෙතනදී හිතන්නේ. ඉතින් ප්‍රමාණාත්මක සාධක ගැන කිව්වම maths වගේ calculations එක functions use කරලා management functions එහෙම නැත්නම් organization එකට use කරන එක, organizations run කරන්න, organizations maintain කරන්න, manage කරන්න quantitative techniques use කරන එක තමයි මෙතන සිද්ධ වෙන්නේ. ඉතින් මේකදී mainly emphasis එක තිබ්බේ management science සහ operations management සම්බන්ධව. ඉතින් අපි management science ගැන කතා කළොත් එහෙම it use mathematical approach to management problems developed during World War II and it applied to every aspect of business. Use of mathematic models, linear programming, simulation systems to solve management problems. ඉතින් ඕගොල්ලෝ ගොඩක් වෙලාවට operation management වගේ subject එකක් study කරද්දී ඕගොල්ලන්ට මේ mathematical එහෙම නැත්නම් quantitative management approach එක ගැන ගොඩක් පුළුල් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේක අපි සරලව අපේ ඔළුවට දාගන්න ඕනේ. මෙතනදී ගොඩක් වෙලාවට mathematical models, ඒ වගේම linear programming, simulation systems වගේ දේවල් management problems solve කරන්න use කරගත්තා කියන එක use කරගන්නවා කියන එක තමයි අපි මෙතනදී අපි අවබෝධ කරගත්ත යුත්තේ. ඒ වගේම තමයි අපි මේ management science approach එක ගැන කතා කරද්දී අපි කතා කරන තව දේවල් කිහිපයක් තියෙනවා. ඒ තමයි
total quality management and management information systems කියන එක. ඉතින් total quality management ගැන කතා කරොත් එහෙම එමුත් අපි ඒකට කියනවා TQM කියලා short abbreviation විදිහට අපි පාවිච්චි කරනවා. ඉතින් මේකෙදි කරන්නේ analyzing input conversion and output to increase product quality. ඉතින් මේකෙදි ඇත්තටම අපි total quality management කියලා කියන්නේ යම්කිසි ක්‍රියාවලියක් ගත්තොත් එහෙම ඒකේ තියෙන ක්‍රියාවලියේ තියෙන සියලුම අවස්ථාවන් අවධි ටික අපි manage කරනවා. ඒකේ තියෙන quality එක maintain කරගන්න. ඉතින් එතනදී අපි කතා කරන්නේ input එක අපි quality manage කරනවා. Then after we will manage the quality of the conversion method, the conversion process එකේ තියෙන quality එක manage කරනවා. Then after we will consider about the output to finally to increase the product quality. ඒ වගේම තමයි management information systems අපි කියන MIS කියලා. It provides information vital for effective decision making. ඉතින් decisions ගන්න අපිට අවශ්‍ය කරන ඉතාමත්ම වැදගත් තොරතුරු සැපයීම තමයි මේ management information system එහෙම නැත්නම් MIS කියන එකෙන් සිද්ධ වෙන්නේ. Then after we will study about operations management. අපි කියන මෙහෙයුම් කළමනාකරණය කියලා සිංහලෙන්. ඉතින් මේ ගැන කතා කරද්දී less mathematical and statistically sophisticated than management science. ඉතින් මේක ඇත්තට management science වලට වඩා ටිකක් mathematically use කරන mathematics use කරන එක සහ statistics use කරන එක ටිකක් අඩුයි management science වලට වඩා, but can apply more directly to managerial situations and wide range of problems. ඉතින් මේක අපිට managerial situations සහ problems ගොඩක් විවිධ problems වලට බොහෝ ගණනාවකට අපිට use කරන්න පුළුවන්. It is a form of applied management science. මේක ඇල applied management science එකක් විදිහට අපිට use කරන්න පුළුවන්. It techniques used to analyze all aspects of the production system to produce its products more efficiently. ඉතින් අපි මේකදී use කරන techniques අපි use කළා ඒ techniques වලින් අපි යම්කිසි system මේක තියෙන production system මේක තියෙන සියලුම aspects අපි analyze කරනවා සහ ඒ තුලින් අපිට productions එහෙම නැත්නම් products ගොඩක් efficient විදිහට අපිට produce කරන්න පුළුවන් වෙනවා. Then after අපි එනවා system management theory එක අපි හතරවෙනි management theory එක. ඉතින් මේකේ according to the definition given, the theory that an organization comprises various parts that must perform tasks necessary for the survival and proper functioning of system. ඉතින් මේකෙදි කතා කරන organisation එකක් සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම organisation එකක් එක various parts තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඒ parts වල perform tasks necessary for the survival and proper functioning of the system. ඉතින් මේකෙදි කතා කරන්නේ යම්කිසි organisation එකක් යම්කිසි process එකක් ගත්තොත් මේක system එකක් විදිහට දකින්න එක. සහ ඒ system එකේ තියෙන සියලුම අණු කොටස් මේ සම්පූර්ණ system එක run වෙන්න එහෙම නැත්නම් මේ system smooth function වෙන්න බලපාන එහෙම නැත්නම් වැදගත් වෙනවා කියන එක තමයි system management theory එකෙන් අපි කතා කරන්නේ. And this helps to integrate the earlier approaches because complete understanding of management requires an appreciation of all three perspectives. Even another organization as a system. ඉතින් මේකදී අපි කලින් කතා කරමු මෙන්න මේ three perspectives ගැන. නැත්නම් perspectives තුන කියලා කියන්නේ organization එකක් අපි system එකක් විදිහට දකිද්දී ඒ system එකේ තියෙනවා inputs ඊට පස්සේ processing system එකක් සහ output එකක් තියෙනවා කියන එක තමයි මෙතන කතා කරන්නේ. ඉතින් inputs විදිහට අපි ගන්නේ resources. Those resources are people, information, facilities, equipment, machinery, materials, supplies, and finally the finances. Then after we have the processing or subsystem, the processing in the main system. I think processing system those are transformation through applications of workforce expertise and technology. Then after we have finally the inputs ක්‍රියාවලියකට භාජනය කරලා output එකක් දෙනවා. So the outputs are products, services, profit or loss, customer satisfaction, ethical behavior, socially responsible behavior කියලා අපිට කියන්න පුළුවන්. Then after I think organization as a system විදිහක් විදිහට දකිද්දී important viewpoints of an organization. The organization එකේ තියෙන important points තමයි system එකක් විදිහට අපි මේක දකින්න එක organization එකක් and interrelated set of elements functioning as a whole, and it is a open system එකක් විදිහට අපි සලකන්න ඕනේ. A system that interact with its environment. Organization එක කියන්නේ හැමතිස්සෙම මේකේ වට එළිය එහෙම නැත්නම් පිටත් තියෙන environment එකත් එක්ක interaction එකක් තියෙන එක. Then after it has සමහරකට අපිට closed system එකක්
විදිහට දකින්න පුළුවන්. A system that doesn't interact with its environment. ඉතින් organisation එකක් සමහර කලාවට organisation එක ඇතුලේ තියෙන යම් කිසි මොකක් හරි තියෙන sub system එකක් සමහරට ඒකේ පිටත තියෙන elements එහෙම නැත්නම් පිටත තියෙන environment එකත් එක්ක කිසිම සම්බන්ධතාවයක් නැති වෙන්න පුළුවන්. ඒ වගේ තමයි අපි sub system කියන point එක ගත්තොත් එහෙම sub system is a system within another system. සිස්ටම් එකක් ඇතුළේ තියෙන වෙනත් සිස්ටම් එකකට අපි සබ් සිස්ටම් එකක් කියලා කියනවා. then after the synergy කියන එක අපි කතා කරනවා. ඉතින් synergy කියලා කියන්නේ two or more subsystems working together to produce more than total of what they might produce working alone. ඉතින් synergy කියලා කියන්නේ අර සහසම්බන්ධතාවයකින් යම්කිසි සිස්ටම් දෙකක් එකට එකතු වෙලා වැඩ කරද්දී ඒගොල්ලෝ තනියෙන් වැඩ කරනවට වඩා වැඩි ප්‍රමාණයක් වැඩි වැඩ ප්‍රමාණයක් වැඩ කරගන්න පුළුවන් ඒගොල්ලෝ එකට එකතු වෙලා වැඩ කරොත් එහෙම. මේක තමයි මේකද කියන්නේ. then after අපිට හම්බ වෙනවා fifth management theory එක, the contingency management theory, a theory based on the premise that managers preferred actions or approaches depend on variables of the situation they face. ඉතින් මේකෙදි කියන්නේ contingency management theory එකේදී කියන්නේ අපි දැන් කලින් කතා කරපු සියලුම management theories හැමතිස්සෙම එකම විදිහට බලපාන්නේ නැහැ. නැත්නම් එකම විදිහට අපිට use කරන්න බැහැයි කියන එක තමයි contingency management එකෙන් කියන්නේ. මේකෙදි කියන්නේ යම්කිසි ඇතිවන අවස්ථාවකට ගැළපෙන පරිදි වැඩ කරන්න ඕනේ. එහෙම නැත්නම් ඒක depend වෙනවා ඒ situation එකේ තියෙන variables අනුව වැඩ කරන්න. එහෙම නැත්නම් ප්‍රතිචාර දැක්විය යුතු විදිය වෙනස් වෙනවා කියලා කියනවා. Organizing and other decisions that match the demands of the environment provide adaptation. And also it suggests that the appropriate management behavior depends on unique element in the situation other than the universal perspective, no one best way to manage. ඉතින් මේකෙදි කියන්නේ manage කරන හැම සිද්ධියක්ම manage කරන්න එක best way එකක් නැහැ. ඒ අදාළ සිද්ධියේ තියෙන elements එහෙම නැත්නම් ඒ situation එකේ තියෙන elements අනුව ඒ අපි use කරන්න ඕන management approach එක එහෙම නැත්නම් management behavior එක theory එක වෙනස් වෙන්න ඕනේ. නැත්නම් වෙනස් වෙනවා කියන එක. Contingency management theory again, the approaches depends on the variables of the situations, draws on all past theories in attempting to analyze and solve problems, is integrative, summarized as an it all depends device, tells managers to look to their experiences and the past and to consider many options before choosing, and it encourages managers to stay flexible. Then after we have the quality school of management, අපිට sixth management school එක නැත්නම් management theory එක ගැන කතා කරනවා. ඉතින් මේකදී අපිට හම්බ වෙනවා Kaizen කියලා. මේක Japan term එකක්. It is Japan term used to mean incremental continuous improvement for people, products and process change for better. ඉතින් Kaizen කියලා කියන්නේ අත්‍තරම අපි දීර්ඝ කාලීන නැත්නම් අපි දීර්ඝ කාලීනව ගත්තොත් එimhe හැමදාම අපි වර්ධනය විය යුතුයි කියන එක තමයි improvements තියෙන්න ඕන. ඉතින් ඒක improvements අපි කතා කරද්දී ඒක improvements for people, improvements for products and the improvements for process it includes. ඉතින් මේක ඇල change for better එහෙම නැත්නම් වඩා හොඳ තත්වයකට වෙනස් වෙනවා කියන එක තමයි මේකෙදී අපි කතා කරන්නේ Kaizen management theory එකේදී. ඒ වගේ තමයි re-engineering කියලා එකක් තියෙනවා මේකෙදී. ඒක තමයි business process are redesigned to achieve improvements in performance. ඉතින් business process එක හැමදාම එකම විදිහට තියෙන්නේ නැහැ. ඒක නැවත නැවතත් වෙනස් වෙනවා. නැත්නම් නැවත නැවත අපි re-engineer කරන්න ඕනේ. මොකද අපිට performance improvements achieve කරගන්න. Because අපි re-engineering approach එක ගැන කතා කරොත් තමයි it re-engineering determines what a company must do and how to do it. And the managerial changes ගැන කතා කරද්දී to sense the need for change, to see change coming, to react effectively to change. The managerial challenges විදිහට අපි කරතොත් එහෙනම් management manager කෙනෙක්ට එහෙම නැත්නම් management එකේදී හම්බෙන challenges තමයි need for change. ඉතින් වෙනස් වීමට අවශ්‍යතාවය අපි හඳුනාගත යුතුයි. ඒ වගේම තමයි අපි to see change coming. ඔය මොකක් හරි යම්කිසි වෙනසක් සිද්ධ වෙනවා නම් ඒ වෙනස අපි හඳුනා ගැනීමේ හැකියාව තියෙන නිසා react effectively change. වෙනසකට අපිට effectively කාර්යක්ෂම නැත්නම් ඵලදායී ලෙස සඵලදායී ලෙස අපිට ඒකට react කිරීමේ හැකියාවක් පැවතිය යුතුයි. ඊට පස්සේ අපි quality school of management ගැන තවදුරටත් කතා කරද්දී quality school is the most current and is worldwide. ඉතින් මේක ඇවිල්ලා දැනට පවතින සහ මේක ලෝකයේ හැම තැනකම worldwide පුළුල් ලෙස භාවිතා වන management theory එකක්. Its roots are in the behavioral, quantitative systems and contingency school of management theory. ඉතින් මේක අතර මුල් බැසගෙන තියෙන්නේ behavioral management school එක, ඊට පස්සේ quantitative theory එකට, ඊට පස්සේ සහ contingency schools වලට තමයි මේක ඇත්තට මේක ඒ මත තමයි මේක develop වෙලා තියෙන්නේ. People are key to commitments and performance.
what is done must be evaluated quantitatively and qualitatively. ඉතින් quantitatively සහ qualitative දෙකටම ක්‍රම දෙකටම අපි කරපු දේවල් evaluate වෙන්න ඕනේ. Then after, so with that, that is the end of this presentation of this lesson. ඉතින් ඉවර කරන්න කලින් ඔයාලට මතක් කරනවා නැවතත් තාම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් අපි අද ඔයගොල්ලන්ට upload කරේ එහෙම නැත්නම් මේකෙන් ඔයාලට ගෙනාවේ අපේ management theories වල evaluation එක, management evaluation එක අපි කොහොමද සිද්ධ වෙන්නේ කියන එක අපේ දෙවෙනි පාඩමෙන් කතා කරේ. ඉතින් අපි තවත් පාඩම් කිහිපයක් තියෙනවා මේ principles of management ගැන කතා කරද්දී. ඉතින් ඒක වගේම විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේ දේවල් එහෙම නැත්නම් මේ intended learning outcomes තමයි ලංකාවේ සියලුම වගේ විශ්වවිද්‍යාලවල management side එකෙන් ඔයගොල්ලෝ ඉගෙන ගන්නවා නම් ඔයගොල්ලන්ට මේ දේවල් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට first year එකේදී හම්බ වෙනවා. ඉතින් ඒක මේ පාඩම් ඇවිල්ලා නැත්නම් මේ principles of management එහෙම නැත්නම් මේ management කියන මේ subject එක ඇත්තටම ඔයගොල්ලන්ට undergraduate level එකේදී විතරක් නෙමෙයි ඔයාලට ඊට පස්සේ MBA level එකේදීත් ඔයාලට මේ දේවල් මේ theories මේ විදිහටම ඔයගොල්ලන්ට උගන්වනවා. ඉතින් ඒකින්ද මේ videos ටික අනිවාර්යයෙන්ම බලන්න ඔයගොල්ලෝ management side එකෙන් ගන්න student කෙනෙක් නම් මේක management side එකෙන් කිව්වහම management විතරක් නෙමෙයි වෙනත් faculties වලත් management අරුණකොට වෙනත් faculties වලත් උගන්වන subject එකක් මේක. ඉතින් හිතනවා ඔයගොල්ලෝ යම්කිසි දැනුමක් ලබා ගන්න ඇති අද පාඩමෙන් කියලා. So with that I'm winding up this session. Thank you very much for being with the video. Thank you very much.